ආයිබෝවන් ඕ ෆැමිලි කිචන් YouTube channel එකට ඔයාලව ගොඩක් ආදරයෙන් අදත් පිළිගන්නවා. අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලට අරගෙන ආවේ ගෙදෙද්දි කොහොමද ගොඩක් soft එකට රසට ඥානකතා හදාගන්නේ කියලා. ඉතින් මගේ channel එකට අලුතෙන් එකතු වෙන කෙනෙක් නම් subscribe කරලා මාත් එක්ක දිගටම රැඳෙන්න කියලාත් ඔයාලට ආරාධනා කරනවා. අපි දැන් බලමු කොහොමද ගෙදෙද්දි මේ ඥානකතා හදාගත්තේ, මොනවද මම ඒකට ගත්තේ කියලා. මම මෙතන පාන් පිටි ග්‍රෑම් 250ක් අරන් තියෙනවා. ඒ වගේම සීනි ග්‍රෑම් 120ක්, බටර් ග්‍රෑම් 75ක්, බේකින් පවුඩර් තේ හැඳි 1/2ක්, වැනිලා තේ හැඳක්, බිත්තරයක්, වෙනම සීනි ග්‍රෑම් 25ක් විතර අපිට ඕන වෙනවා. අපි ඉස්සෙල්ලාම ගත්ත බටර් ටික මෙන්න මේ විදිහට බෝල් එකකට දාගමු. මට මෙතෙන්දි බීටර් එක තියෙන හින්දා මම බීටර් එකෙන් මෙන්න මේ විදිහට බටර් ටිකක් දිය කරගන්නවා. ඔයාලට බීටර් එක නැත්තම් විස්ක් එකකින් හරි හැන්දකින් හරි මේ ටික දිය කරගන්න පුළුවන්. බීටර් එකෙන් මම විනාඩි 2ක් විතර මෙන්න මේ විදිහට බටර් ටික දිය කරගත්තා. දැන් අපි මේකට ගත්ත සීනි ටික එකතු කරගමු. සීනි ගද්දි ගොඩක් ලොකු කැට තියෙන සීනි ගන්න එපා. ටිකක් පොඩි කැට සීනි ගන්න. මොකද නැත්තම් සීනි ටික දිය වෙන්න ගොඩක් වෙලා යන හින්දා. අපි දැන් ඒකත් මෙන්න මේ විදිහට හොඳට කවලම් කරගමු. විනාඩි 2-3ක් ගියයින් පස්සේ අපිට පුළුවන් මේකට බිත්තරෙත් එකතු කරගන්න. දැන් අපි මේකට බිත්තරේ එකතු කරගමු. බිත්තරෙත් එකතු කරලා අපි තව විනාඩි 2-3ක් මේක හොඳට බීට් කරගමු. මෙන්න මේ විදිහට. මෙන්න මේ වගේ ක්‍රීම් එකක් වගේ වෙනකම් බීට් කරගන්න. දැන් අපිට පුළුවන් මේකට බේකින් පවුඩර් එකතු කරන්න. දැන් අපි ඒක හොඳට කවලම් කරගමු. දැන් මම මේකට එකතු කරගන්නවා වැනිලා තේ හැඳක්. ඊට පස්සේ අපිට පුළුවන් ආපහු බීට් එකෙන් මේක චුට්ටක් බීට් කරගන්න. මේ තියෙන අපි හදාගත්ත මිශ්‍රණය. දැන් අපිට පුළුවන් මේකට පාන් පිටි එකතු කරගන්න. ඕගොල්ලෝ පාන් පිටි ටික කලින් හලලා තියාගන්න. ඒ වගේම ඥානකතා ටික බේක් කරගන්න ට්‍රේ එකත් ඔයාලා ලෑස්ති කරලා තියාගන්න. පැතලි ට්‍රේ එකක් වුණාට කමක් නැහැ. ඔයිල් පේපර් එකක් දාලා ඔයිල් පේපර් එකට උඩිනුත් තව තෙල් චුට්ටක් තවරලා තියාගන්න. අපි මෙන්න මේ විදිහට තුන් පාරකට වගේ පාන් පිටි ටික එකතු කරගමු. දැන් මම ඊතුරු පාන් පිටි ටිකත් එකතු කරගන්නවා. දැන් අපිට පුළුවන් මේ මිශ්‍රණය හොඳට අතින් අනා ගන්න. මෙන්න මේ විදිහට අතින් හොඳට අනා ගන්න. ඉතින් මේ ඥානකතා හදන්න ඕන කරන දේවල් ඔක්කොම මම description box එකේ දාලා තියෙනවා. ඔයාලට එතනින් ගන්න පුළුවන්. මෙන්න මේ වගේ ඔක්කොම ටික එක බෝලයකට ආවට පස්සේ අපිට පුළුවන් මේක චූටි බෝල වලට කඩා ගන්න. මම මෙතන බෝල 12කට කඩා ගත්තා. ඔයාලට ටිකක් පොඩිවට ඕන නම් බෝල 15කට වගේ කඩා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට.
මේ තියෙන මම ඒ විදිහට හදාගත්ත බෝල ටික කඩාගත්තයින් පස්සේ ඔයාලගේ oven එක ප්‍රීහීට් වෙන්න දාන්න. මගේ oven එකේ නම් සෙල්සියස් අංශක 180ට මම විනාඩි 10ක් ප්‍රීහීට් වෙන්න දැම්මේ. ඔයාලගේ oven එකේ උෂ්ණත්වය බලන්න. ඊට පස්සේ අපි ගත්ත බෝලයක් මෙන්න මේ විදිහට අපි අතින් තද කරලා ඥානකථා එකේ හැඩය අපි හදාගමු. ඊට පස්සේ මෙන්න මේ විදිහට වතුර ටිකක් ඒකේ තවරලා අපි ගත්ත සීනි මේකේ තවර ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට උඩ පැත්තේ හොඳට සීනි තවර ගන්න. ට්‍රේ එකේ අහුරගත්තෙත් චුට්ටක් දුරින් අහුර ගන්න. මොකද මේක ටිකක් පිම්බිලා එන හින්දා. මෙන්න මේ විදිහට අපි දැන් මේක බේක් කරගමු. මම විනාඩි 20ක් මේක බේක් කරගත්තා. මේ තියෙන විනාඩි 20කට පස්සේ මගේ ඥානකථා ටික බලන්න ගොඩක් ලස්සනට තියෙනවා. ඒ වගේම හරිම සුවඳයි. ඒ වගේම ගොඩක් සොෆ්ට් එකට ගොඩක් රසට තියෙනවා. කඩෙන් ගේන ඥානකථා වගේ ගොඩක් හයිය නෑ. ඉතින් ඔයාලත් මෙන්න මේ විදිහට ඥානකථා හදලා බලන්න. හරිම ලේසි. ඔන්න ඔය විදිහට තමයි මම ඥානකථා ටික හදාගත්තේ. ඉතින් තවත් මේ වගේ වීඩියෝ එකක් අරන් එන්නම්. මගේ මේ වීඩියෝ එක නැරඹුවාට ගොඩාක් ස්තුතියි. සුබ දවසක් ඔයාලා හැමෝටම.